Hello guys, මේ රියල්ලි පුත්තලම වියඟමල්ලිට අපි කරපු i5 4th gen PC build එක. මල්ලිට ඕනි කිව්වේ එයාගේ ගේමින් වැඩවලටයි එයාගේ එඩිටිං වැඩවලටයි සෙට් වෙන විදිහට PC එකක් build කරගන්න. ඒ වගේම අපි මේකේ motherboard එක විදිහට use කරලා තියෙනවා B85 GB motherboard එක. processor එකේ විදිහට i5 4th gen processor එකක්, 8GB RAM එකක්, 500GB hard එකක් වගේම 128GB SSD එකක්. ඒ වගේම අපි මේකට power supply එක විදිහට අරගෙන තියෙන Salman 80+ 500V power supply එක 962GB VGA card එක. ඒ වගේම guys මාලිට ඕනේ කිව්වා Samsung 75Hz IPS frameless 24-inch monitor එක. අපි මේකේ casing එක විදිහට use කරගෙන තියෙනවා V-Shank casing එකක්. ඒ වගේම මාලිට ඕනේ කිව්වා RGB remote control fan kit එකක්. ඒ වගේම අපි මේ build එකට RGB mouse, keyboard, headset stand විදිහට general brand එක use කරගෙන තියෙනවා. ඔයාලට පුළුවන් ඔයාලගේ budget එකට set වෙන විදිහට ඔයාලගේ PC build එක අපිට කියලා කරගන්න. අදම WhatsApp message එකක් දාන්න 0777 589 476